ඔබට සුබදාසක් මගේ ඉක්මන නගා නාලිකාවේ අද ගේන වීඩියෝ එකෙන් ඔයාලා සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා හොඳයි ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ අපේ ආහාර වේලට එකතු කරගන්න එළවලු වෑංජන පිස ගැනීම සඳහා ඉතාමත් රසවත් ලෙස රසකාරකයක් හැටියට භාවිත කරන්න පුළුවන් දංකොච්චි වගාව සම්බන්ධව දැනුම අවබෝධය තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට ලබා දෙන්න යන්නේ හොඳයි ඉතින් වීඩියෝ එක නරඹන ගමන් සුපුරුදු පරිදි පොඩි ඉල්ලීමකුත් කරනවා ඔයාලගෙන් මාගේ ඉක්මන් නගා නාලිකාවට අලුතෙන් සම්බන්ධ වෙන ඔයාලා තාම මාගේ ඉක්මන් නගා නාලිකාව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා පහල තියෙන all notification bell icon එකත් okay කරලා තියාගන්න අපි ආහාරයට ගන්න එළවලු වලට අවශ්‍ය කරන අත්‍යවශ්‍යම දෙයක් තමයි මේ මිරිස් ඉතින් මේ මිරිස් වෙනුවට ආදේශකයක් හැටියට අපිට මේ කොච්චි භාවිතා කරන්න පුළුවන් අපිට අම්මිරිස් වගේම අපේ ආහාර වේල රසවත් කරන්න රසකාරකයක් හැටියට ඒ වගේම කටු රසට ඉතාමත් හොඳ සම්බෝලයක් හදාගන්නත් මේක භාවිතා කරගන්න පුළුවන් ඒ වගේම සෙම් වලටත් ඉතාම හොඳයි මේක අධික සීතලට බඩේ අමාරුවට යම ඉතාමත්ම හොඳයි හොඳයි අද වීඩියෝ එකෙන් මේ තියෙන්නේ දංකොච්චි ඉතාම හොඳ අස්වැන්නක් මේකෙන් ලබා ගන්න පුළුවන් දැන් ඔයාලා දකින්න ඇති ඉතින් මේ එක ගහකින් ලබා ගත්ත අස්වැන්න තමයි මේ පිගානේ තියෙන්නේ හොඳයි ඉතින් මේ දංකොච්චි අපිට අපේ ආහාරයටට ඉතාම රසවත්ද මේ දංකොච්චි දාලා වෙලා හොඳ පොල් සම්බෝලයක් හදාගෙන අපේ ආහාරයට ගන්න පුළුවන් හොඳයි ඉතින් අපේ ගෙවත්තේම අපිට මේක වගා කරගන්න පුළුවන් අපේ වගාවක් හැටියට කරගන්නත් පුළුවන් ඉතින් මේ වාගේ සරලව ලේසියෙන්ම අපිට මේක කිසිම වියදමකින් තොරව මේ වගාව කරගන්න පුළුවන් අපේ ගෙවත් ඊටපාඩු තියෙන විදියට මේකේ විශේෂත්වය තමයි අපිට ඉතින් ඕනම වෙලාවකට අපිට මේකේ කොච්චි කරල් දෙක තුනක් කඩලා අපේ ව්‍යංජන සඳහා උපයෝග කරගන්නත් පුළුවන් ඉතින් මේ අම්මිරි සෙලින් කරන කාර්ය කරගන්න මේ වාගේ සෙනිකව අපිට අපේ ගෙවත්තේ මේ විදියට කොච්චි පැලයක්වත් අඩුම තරමේ අපි සිටවා ගන්නවා නම් හොඳයි ඒකට ඉතින් විශේෂයෙන් කාබනික පොහොර යොදාගෙන කරනවා නම් අපේ ශරීර සෞඛ්‍යයටත් ඉතාම හොඳයි. වගේම මේක බඳුන් ගතව වගා කරගන්නත් පුළුවන්. ඒ වගේම ගෙදර අලංකාරය සඳහා මේක වගා කරගන්නත් පුළුවන්. ඒ තරම්ම හරීම ලස්සනයි මේ. ඉතින් අපේ ගෙවත්තේ මෙවැනි පැල කීපයක් අපි සිටවාගෙන තියෙනවා නම් අපිට මේකේ පුදුමාකාර සතුටක් සැහැල්ලුවක් දැනෙනවා. ඉතින් මේක ඇත්ත වශයෙන්ම කියනවා නම් දකින්නකොට අපිට කාටත් හරීම සතුටුයි. ඒ වගේම ලස්සනයි හරීම අලංකාරයි තියෙන්නේ ඉතින් ඔයාලටත් පුළුවන් මේ වාගේ කොච්චි වගාවක් කරලා ලෙවෙලා හොඳ මුලින්මෙන් පැත්තෙන් හොඳ වෙළඳපොලේ හොඳ ඉල්ලුමක්ත් තියෙනවා මේ දංකොච්චි වලට ඉතින් මේක ඉතාමත් මේ අපේ ව්‍යංජන වලට අපි මේක යොදා ගත්තට පස්සේ හරීම රසවත් ඒ වගේම අපිට මේක අපි බත් කනකොට අපිට මේකෙන් කරලක් අමුයෙන් උනත් අපිට ආහාරයට ගන්න පුළුවන් ඉතින් මේකේ වඩාත්ම මේක ටිකක් හැබැයි සැරයි වගේම වසවිස වලින් තොරව මේ වාගේ අපිම හදාගත්ත අපේම කාබනික පොහොරක් අපිට අපේ මේ වගාවට යොදා ගන්න පුළුවන් නම් ඉතාමත් හොඳ අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකට පොහොර යොදා ගන්න ආකාරයත් පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. මේ ගස් මූලයේ අඟල් 4ක් විතර වටේට දුරින් මේ වාගේ අතින් පොඩ්ඩක් මොකද මේ ගස් මූලයේ මුල් පොඩ්ඩක් දුරට වර්ධනය වෙනවා ඉතින් ඒ වාගේ අතින් පොඩ්ඩක් හාරාගෙන මෙන්න මේ වාගේ මේ අපි සාදාගත්ත ඉතාම හොඳ කාබනික පොහොර තමයි මේ තියෙන්නේ කිසිම වසවිසක් නැහැ ඉතින් අපිට ගොඩාක්ම රසවත් විදියට අපේ ආහාර වේල සකසා ගන්නත් අපේ ශරීර සෞඛ්‍ය ඉතාම ගුණාත්මක භාවයෙන් රැකගන්න මෙන්න මේ වාගේ කාබනික පොහොර දාලාවිලා අපේ ආහාර වේල අපි සකසා ගමු කියලා ඒ වාගේම ඒ සකසා ගැනීමට ඔයාලා ගෙවත්තෙත් පැලයක් දෙකක් රෝපණය කරගන්න කියලා වෙලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා හොඳයි ඉතින් අද මේ ගෙනාපු දංකොච්චි වගාව ඔයාලට ගොඩාක් වැදගත් ඇති මම මේකෙන් ඔයාලට ගොඩාක් දැනුමක් අවබෝධයක් ලබා දුන්නා නැවතත් මෙවැනි ගුණාත්මක වීඩියෝකින් ඔයාලා ළඟට එනතෙක් මේ මාගේ ඉක්මන නගා නාලිකාවත් එක්ක දිගටම ඔයාලා රැඳී ඉන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා හොඳයි එහෙනම් ඔයාලට සුබ දවසක් ජය වේවා